for YouTube channel එකට ඔගොල්ලොත් නැවතත් සාදරයෙන් පිළිගන්නවා. මේ එක ළඟම වීඩියෝස් දෙකක් කරන්න හිතුවේ ඔගොල්ලෝ දන්නවා 2023 MEXT ස්කෝලර්ෂිප් එක ඇප්ලයි කරලා තියෙන්නේ. මං ඒක ගැන වීඩියෝ එකක් කලින් ගෙනාවා. ඒකට තියෙන ඕනේ රික්වයර්මන්ට්ස් මොනවද, ක්‍රයිටීරියාස් මොනවද කියලා. ඉතින් මේ ඔන්ලයින් ඇප්ලිකේෂන් ෆෝම් එකක් තියෙන නිසා ඒක ස්ටෙප් බයි ස්ටෙප් පුරවන්නේ කොහොමද කියලා මට හිතුණා ඔයගලන්ට ගෙනාවොත් හොඳයි කියලා. එතකොට ඕගලන්ට ඒක වරදින්න තියෙන හැකියාව ගොඩක්ම අඩු නිසා. මං කලින් කරපු 2023ට අදාළව MEXT ස්කෝලර්ෂිප් එකේ රික්වයර්මන්ට්ස් සහ ක්‍රයිටීරියාස් ගැන කරපු වීඩියෝ එකේ ලින්ක් එකත් මේකේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඊට අමතරව මම කලින්ම කරපු සිලෙක්ෂන් ප්‍රොසීජර්ස් උයි මගේ එක්ස්පීරියන්ස් එකත් ඇතුළත්ව කරපු වීඩියෝස් වල ලින්ක්ස් උත් දාන්නම්. එතකොට ඒවත් ඕගලන්ට බලන්න පුළුවන් නිසා. ඉතින් අපි දැන් කෙලින්ම යමු මේකේ කොහොමද හරියටම මේකේ ප්‍රෝසෙස් එක කරන්න කියලා. ඉතින් මේ ඔන්ලයින් ඇප්ලිකේෂන් ෆෝම් එක ගන්න පුළුවන් මම මේ උඩ දාලා තියෙන ලින්ක් එකට කියලා. ඒ කියන්නේ Ministry of Higher Education වෙබ්සයිට් එකට ගියාම. ඒකට ගියාම ඔයාට මෙහෙම පේනවා. Japanese Government Mombuka Gakusho MEXT Scholarship එක ප්‍රෝග්‍රෑම් එක කැටගරිස් 4ටම තියෙනවා. මේකේ ඩීටේල්ස් තියෙනවා. ඊළඟට ඔන්ලයින් ඇප්ලිකේෂන් එක තියෙනවා. මම දැන් මේ පෙන්වන්න යන්නේ ඔන්ලයින් ඇප්ලිකේෂන් එක කොහොමද ඒ ස්ටෙප්ස් 4ට අනුව ඔයා ෆිල් කරන්නේ වරදින්නේ නැතුව කියන එක. මම මේකෙදි දැන් ඕගලන්ට පෙන්වන්න ඕන නිසා මම සිලෙක්ට් කරන්නේ Japanese Government Mombuka Gakusho Scholarship එක for Undergraduate Students කියන එක. ඒක සිලෙක්ට් කරලා ඒකේ ඔන්ලයින් ඇප්ලිකේෂන් කියන එකට ගියාම ඔයාට මෙහෙම තමයි ස්ක්‍රීන් එක පේන්නේ. ඉතින් ඔයා පළවෙනියටම මේකට දාන්න එන කෙනෙක් නම් ඔයා ඉස්සෙල්ලා මේකට රෙජිස්ටර් වෙන්න ඕනේ. ඔයා මේ පැත්තේ තියෙන රෙජිස්ටර් බටන් එක ක්ලික් කරාම එන ස්ක්‍රීන් එක තමයි මේ තියෙන්නේ. එතනදී ඔයාට ඔයාගේ national identity card number එක එන්ටර් කරන්න ඕනේ. ඊළඟට ඔයාගේ email Yahoo හරි Google හරි email account එක දාන්න ඕනේ. ඊළඟට ඔයා password එක දාලා ඒ password එක confirm කරන්න ආපහු re-enter කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා රෙජිස්ටර් බටන් එක ප්‍රෙස් කරාම ඔයා මේකේ රෙජිස්ටර් වෙනවා. ඊට පස්සේ ඔයාට මෙහෙම sign in වෙන්න ස්ක්‍රීන් එක එනවා. ඒකේ ඔයාගේ ඊමේල් එක ඔයා දාලා ඔයා අතන එන්ටර් කරපු පාස්වර්ඩ් එක දැම්මහම ඔයා මේ සයිට් එකට sign in වෙනවා. ඊට පස්සේ ඔයාට පේන ස්ක්‍රීන් එක තමයි මෙතන තියෙන්නේ. එතනදී ඔයාගේ ස්කෝලර්ෂිප් එක ඔයා undergraduate ද නැත්නම් graduate ද කියලා සිලෙක්ට් කරන්න ඕන. ඔයා undergraduate සිලෙක්ට් කරාම ඔයාට එනවා university undergraduate ඔයා දාන්නේ නැත්නම් college of technology student කෙනෙක් විදිහටද කියලා. ඔයා graduate සිලෙක්ට් කරාම ඔයා apply කරන්නේ master එකටද නැත්නම් PhD එකටද කියලා එනවා. මම මේකෙදි ඕගලන්ට පෙන්වන්න ඕනේ නිසා මම undergraduate සිලෙක්ට් කරලා undergraduate student කියන එක යටතේ තමයි ඕගොල්ලන්ට දැන් ෆිල් කරන හැටි පෙන්වන්න හදන්නේ. ඉතින් ඕගොල්ලන් ඒක ක්ලික් කරාම මේම ඇප්ලිකේෂන් ෆෝම් එකේ සෙක්ෂන්ස් 4ක් වැටෙනවා. ඕගොල්ලන් ඇඩ් කරපු ID නම්බර් එකත් ඇතුළත්ව. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඔයාගේ personal details දාන්න. මේක මගේ ස්ක්‍රීන් එකේ පේන්නේ ඔයාට personal details භාගයයි. ඉතුරු කොටස මම තව ටිකකින් කතා කරන්නම්. ඉතින් එතන ඔයාගේ title එක Mr. Mrs. Miss වගේ එකක් name with initials ඊට පස්සේ full name එක දාන්න තියෙනවා. ඔයාගේ date of birth. එතකොට date of birth එක enter කරාම automatically යා age එක අර දවසට හදා ගන්නවා. ඊට පස්සේ ඕගොල්ලන්ගේ civil status එක දාන්න තියෙනවා. ඊට පස්සේ national identity card number එකත් අපි මුලින්ම register වෙද්දී දාපු නිසා ඒකෙදි ඒක ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් මේ පළවෙනි ස්ක්‍රීන් එකේමයි contact details උත් ඕගොල්ලන්ගෙන් ඉල්ලන්නේ. මම එක දෙකකට පෙන්නලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාගේ contact ඔයාගේ permanent address එකයි district එක දාන්න තියෙනවා. ඊට පස්සේ telephone number එක ඔයාගේ ගෙදර telephone number එකයි mobile number එකයි දාන්න තියෙනවා. ඒතර email එකත් ඒගොල්ලන් automatically ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඔයා මේ screen එකේ next button එක press කරන්න ඕනේ. එතකොට තමයි ඔයාව next page එකට second එකට යන්නේ. දැන් ඔයාට පේන්නේ ඒ second page එක. එතකොට ඒකේ අහන්නේ ඔයාගේ academic qualifications. දැන් අපි මේ apply කරන්නේ undergraduate එකට නිසා ඔයාගේ ළඟම A level results තමයි ඒගොල්ලෝ අහන්නේ. ඔයා A levels කරපු අවුරුද්ද, ඔයාගේ index number එක, ඔයාගේ subject stream එක මොනවද? එතකොට ඔයා කරපු subjects මොනවද? subjects වලට තියෙන grades මොනවද කියලා. ඉතින් අන්තිමට ඔයාගේ research sheet එක PDF format එකෙන් upload කරන්න ඕනේ. මෙතනදී ඔයාගේ
එක තියෙන මොනවා හරි JPG එකක් නම් ඒකත් PDF වලට කන්වර්ට් කරන්න. ඔයා ස්කෑන් කරද්දී ඔයා PDF එකක් විදිහට සේව් කරගන්න. ඒ වගේ PDF ෆෝමැට් එකකින් තියෙන රිසර්ච් ෂීට් එකක් මේකට කෙලින්ම අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේකේ next button එකට ගියාම ඔයාව third screen එකට යනවා. ඉතින් third screen එකේ තියෙන්නේ ඔයාගේ proficiency in English language. ඒ කියන්නේ ඔයාගේ GC O level exam එක කරේ කවද්ද, year එක මොකද්ද, ඒකට තියෙන grade එක මොකද්ද, ඊට පස්සේ GC A level English කරපු අවුරුද්ද මොකද්ද, ඔයාට තියෙන grade එක මොකක්ද කියලා. ඒ දෙකේමත් ඕගොල්ලන් research sheet, ඒ කියන්නේ O level research sheet එකයි A level research sheet එකයි PDF format එකෙන් මේ විදිහට upload කරන්න ඕනේ. ඊළඟට මේකේ තවත් පාර්ට් එකක් තියෙනවා. ඒක තමයි දැන් ඕගොල්ලන් දැන් දකින්නේ. එතනදී ඕගොල්ලන් අහනවා ඕගොල්ලන් ඉංග්‍රීසි මොනවා හරි IELTS හරි TOEFL හරි එක්සෑම් ලියලා තියෙනවද කියලා. ඔයා IELTS හරි TOEFL හරි ලියලා තියෙනවනම් ඒක මැදින් චෙක් කරන්න. ඊට පස්සේ එතනින් අහනවා ඔයා කරපු අවුරුද්ද මොනවාද? ඔයා ග්‍රේඩ් එක මොකද්ද? ඊට පස්සේ රිසර්ච් ෂීට් එක ඔයාට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මන් ඒ ස්ක්‍රීන් එකම ආපහු මේ විදිහට ඕගොල්ලන්ට පෙන්වුවා. ඔයා IELTS හරි TOEFL හරි මොනවත් කරලා නැත්තම් මොකුත්ම චෙක් කරන්නේ නැතුව ඒ පාර්ට් එක ලීව් කරන්න. ඊට පස්සේ ඔයාට තියෙන්නේ decide field of study. මෙතනදී හොඳට මතක තියාගන්න. ඔයා ඇප්ලයි කරන්නේ undergraduate නම් ඒකට අදාළ ෆීල්ඩ්ස් තමයි ඔයා දාන්න ඕනේ. මම මෙතනදී දැම්මේ basic sciences, chemistry, physics, mathematics සහ එයා කෙමිකල් වලට අදාළව ටෙක්ස්ටයිල් ඉංජිනියරින් කරනවා කියලා. ඉතින් ඔයා ඇප්ලයි කරන්නේ College of Technology නම් ඒකට අදාළ සෙක්ෂන්ස් ටික තියෙනවා. ඒ වගේ ඩීටේල්ස් ඔක්කොම මම මගේ කලින් වීඩියෝ එකේ ඕගලන්ට එක්ස්ප්ලේන් කරලා තියෙනවා. මේකට අදාළව මේවා තියෙන්නේ, මේකට අදාළව මේවා තියෙන්නේ කියලා. ඒක නිසා හොඳට ඒක කියවලා ඒකට අදාළ එකක් ඕගලන් මේකේ ලියන්න හොඳට මතක තියා ගන්න. මොකද මේ වගේ පොඩි දෙයකින් ඔයාගේ ඇප්ලිකේෂන් ෆෝම් එක රිජෙක්ට් වුණොත් ඒක හරිම අපරාධයක් නිසා. ඉතින් ඒක නිසා මේ ෆෝම් එක හරියටම ෆිල් කරන්න. ඒ අදාළ කැටගරි එකට අදාළ සබ්ජෙක්ට්ස් ෆීල්ඩ්ස් මොනවද කියලා ඔයා මෙතන සඳහන් කරන්න. මම ඒකේ ලින්ක් එකත් මගේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්න. ඒකත් ඔයාට රිෆර් කරන්න පුළුවන්. ඉතින් මේකේ ඔයා next button එක මේ press කරාට පස්සේ තමයි ඔයාව final step එකට එන්නේ. මේ පේන්නේ ඔයාට fourth step එකේ තියෙන අන්තිම screen එක. එතකොට ඒකේ general information තියෙනවා. ඊට පස්සේ ඔයා අහනවා ඔයා already මේ degree course එක government university එක register වෙලා ඉන්නවද කියලා. එහෙම නැත්නම් ඔයා නෑ කියලා දාන්න. ඔයා මෙතනදී years button එක press කරත් ඔයා මොන යුනිවර්සිටි එකේද රෙජිස්ටර් වෙලා ඉන්නේ, ඔයාගේ ඩිග්‍රී කෝස් එක මොකක්ද වගේ ප්‍රශ්න අහනවා. ඉතින් ඊට පස්සේ ඔයා මොනවා හරි ස්කෝලර්ෂිප් එක Ministry of Higher Education එකෙන් මොනවා හරි ස්කෝලර්ෂිප් එකකට නොමිනේට් වෙලා ඉන්නවද කියලා අහනවා. ඉතින් ඒකෙත් no දැම්මොත් මොකුත් ප්‍රශ්නයක් නැහැ. years දැම්මොත් මොකද්ද ඔයා ස්කෝලර්ෂිප් එක සිලෙක්ට් ලා ඉන්නේ, ඒක සිලෙක්ට් ලැබුණ අවුරුද්ද මොකද්ද වගේ ප්‍රශ්න ඔයාගෙන් අහනවා. මෙතනදී මම පොඩි දෙයක් සඳහන් කරන්නම්. ඕගොල්ලන් යුනිවර්සිටි එක රෙජිස්ටර් වෙලා ඉන්නවනම් නමුත් ඔයා තාම ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ස්ටඩි ප්‍රෝග්‍රෑම් එක පටන් අරගෙන නැත්තම් ඔයා මේකට ඇප්ලයි කරලා බලන්න. මොකද අපේ රටේ තියෙන තත්ත්වයක් එක්ක යුනිවර්සිටි කවදා පටන් ගන්නවද හරි දෙයක් අපිට කියන්න බැරි නිසා. ඉතින් සමහර වෙලාවට එහෙම නොවුනත් සමහර අයට පස්සේ ඉංජිනේරින් යන්න chances එනවා. ඒවට හරියන්න පස්සේ බැච් එකක් එනවා ෆිසිකල් සයන්ස් වලට. ඒ වගේ දේවල් වෙන නිසා ඒ chance එක වෙන කෙනෙකුට ලැබෙන්න පුළුවන්. ඉතින් ඔයා ඇත්තටම ජපාන ගිහිල්ලා ඉගෙන ගන්න කැමති නම් යුනිවර්සිටි එක රෙජිස්ටර් වෙලා හිටියත් ඔයා මේකට ඇප්ලයි කරලා බලන්න. ඒකෙන් ඔයාට chance එකක් ලබා ගන්න පුළුවන් වෙයි. ඉතින් අන්තිමට ඔයා මේ තියෙන කන්ඩිෂන්ස් වලට agree වෙනවා කියලා මේ box එක tick කරලා ඔයා finalize කරලා මේ application form එක submit කරන්න ඕනේ. එතනින් application එක fill කරලා submit කරන process එක steps ටික ඉවර වෙනවා. ඉතින් මේක තමයි අන්තිම step එක. මොනවා හරි error එකක් ආවොත් ඔයගොල්ලෝ ආපහු ගිහිල්ලා ඔයගොල්ලෝ මොනවා හරි field එක ෆිල් කරලා නැද්ද කියලා පොඩ්ඩක් චෙක් කරලා බලන්න. ඉතින් මම මෙතනදී ඔයගොල්ලොත් එක්ක කතා කරේ මේ ඇප්ලිකේෂන් ෆෝම් එක
හරියටම ෆිල් කරන්නේ කොහොමද කියන කරුණ ගැන. මගේ කලින් වීඩියෝ එකෙන් මම මේකේ ඩීටේල්ස් වෙන වෙනම සබ්ජෙක්ට් ඒරියාස් එක්ක කතා කරලා තියෙනවා. ඊට අමතරව මම මේකේ පාස් පේපර්ස් ගන්න පුළුවන් ලින්ක් එක සහ ඇප්ලිකේෂන් ෆෝම් එක ගන්න පුළුවන් ලින්ක් එක මගේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඒව ඔක්කොම හරියට ෆලෝ කරන්න. ඉතින් ඊට පස්සේ තව මාස කීපයකින් මං කරලා තියෙනවා සිලෙක්ෂන් ෂෝට් ලිස්ට් කරාට පස්සේ ඕගොල්ලන්ව කොහොමද මේකට කැඳවන්නේ සහ එක්සෑම් එක තියන්නේ කොහොමද සහ ඊට පස්සේ ඉන්ටර්විව් එක කරන්නේ කොහොමද කියන කරුණු පිළිබඳව ඒ වීඩියෝස් වල ලින්ක්ස්ුත් මම පහලින් දාන්නම්. ඒවත් ඕගොල්ලෝ බලන්න. ඉතින් තව පොඩි දෙයක් කියන්න ඕනේ අපේ මේ A levels exam පරක්කු වුණ නිසා ඕගොල්ලන්ට 2021 කරපු අයට මේ chance එක චුට්ටක් මිස් වෙනවා. තාම මොකුත් රිසර්ච් ආවේ නැති නිසා සහ අපේ ඩෙඩ්ලයින් එක තියෙන්නේ ජූනි 3 වෙනිදා නිසා. ඉතින් මේ ජැපෑන් වල මේක ඕපන් කරද්දිම ලංකාවෙත් ඇඩ්වර්ටයිස් කරන්න ඕන නිසා සහ ඒ ප්‍රෝසෙස් එකට සෑහෙන කාලයක් යන නිසා ඒගොල්ලන්ට දැන්වම ඇඩ්වර්ටයිස් කරන්න වෙනවා. මොකද ජැපෑන් වල ක්ලෝස් කරාට පස්සේ මේක දාන්න බැරි නිසා. ඉතින් ඒගොල්ලන්ට නම් එතනදී පොඩි අසාධාරණයක් වෙලා තියෙනවා තමයි. නමුත් ඒගොල්ලන්ට ඒකට ඇප්ලයි කරන්න බෑ. මොකද අපේ රිසර්ච් ෂීට් එක අප්ලෝඩ් කරන්න ඕන නිසා එතනින් එහාට ඒගොල්ලන්ට ඔන්ලයින් ඇප්ලිකේෂන් ප්‍රෝසෙස් එකේ ඉස්සරහට යන්න බැරි නිසා. ඉතින් මං ආයෙත් මතක් කරනවා මේකේ ඩෙඩ්ලයින් එක තියෙන ජූනි 3. ඉතින් මේ විදිහට හරියටම ඕගොල්ලන් මේකේ ෆිල් කරන්න වග බලා ගන්න. හරියටම සබ්මිට් කරලා මේක ලොකු chance එකක්. ඒක නිසා මේක ගන්න try කරන්න. ඉතින් ඕගොල්ලන්ට මොනවම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඇප්ලිකේෂන් එක ෆිල් කරන එකේ හරි මේකේ ඉදිරියට තියෙන එක්සෑම්ස් ගැන හරි ඉන්ටර්විව්ස් ගැන හරි ඕගොල්ලන් අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම හිතනවා මගේ එක්ස්පීරියන්ස් එකෙන් ඕගොල්ලන්ට මොකක් හරි උදව්වක් කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් කාට හරි මේකෙන් උදව්වක් ලැබිලා මේක ලබා ගන්නවා නම් ඒක අපිට ලොකු සතුටක්. ඉතින් ඒක නිසා අපි ඕන වෙලාවක ඕගොල්ලන්ගේ ප්‍රශ්න වලට උදව් කරන්න ලෑස්ති. ඉතින් ඕගොල්ලන්ගේ හැම හීනයක්ම ඒ විදිහටම ඉෂ්ට වෙන්න කියලා V4 YouTube channel එකෙන් අපි ප්‍රාර්ථනා කරනවා. අපේ channel එක subscribe කරලා තියාගන්න. ඕගොල්ලන්ට සුබ දවසක්.